හැමෝටම ආයිබෝවන්. දරුවන්ගේ පාසල් විනය හැදීම කියන්නේ අපේ සමාජයේ නිතරම කතාබහට ලක්වෙන හැබැයි නිතරම වගේ විවාදයට තුඩු දෙන කාරණයක්. ගොඩක් අය මේ දේවල් සාම්ප්‍රදායික විදිහට දැක්කට මේක ඇතුලේ තියෙන නීතිමය ගැඹුර ගැන හරියටම දන්නවද? අද අපි මේ විග්‍රහය හරහා කතා කරන්න සූදානම් වෙන්නේ අන්න ඒ ගැනයි. ශ්‍රී ලංකාවේ පාසල් විනය සහ ළමා ආරක්ෂාව සම්බන්ධයෙන් පවතින දැඩි නීතිමය වගේම පරිපාලනමය රාමුව ගැන අපි ගැඹුරින් හොයලා බලමු. සමහර විට මේ කරුණු කලින් තිබුණු ගොඩක් මතවාද සම්පූර්ණයෙන්ම වෙනස් කරන්නත් පුළුවන්. අද අපි ප්‍රධාන වශයෙන් මේ මාතෘකා පහ යටතේ කතා කරනවා. පළවෙනියට ශුන්‍ය ඉවසීමේ ප්‍රතිපත්තිය. ඊළඟට මූලික නීතියම ආරක්ෂාවන්. තුන්වෙනියට දණ්ඩ නීතිය සහ දඬුවම් ගැන. ඒ වගේම පාසල් විනය පවත්වා ගැනීමේදී ගුරුවරුන්ගේ කාර්යභාරය සහ අවසාන වශයෙන් මේ සඳහා තියෙන විකල්ප විනය ක්‍රියාමාර්ග මොනවද කියන එක අපි බලමු. හරි. මුලින්ම අපි බලමු මේ පළවෙනි කාරණය. ඒ තමයි ශූන්‍ය ඉවසීමේ ප්‍රතිපත්තිය. එම නැත්නම් zero tolerance policy කියන්නේ මොකක්ද කියන එක. ශ්‍රේෂ්ඨාධිකරණයේ ලබා දීපු මේ තීන්දුව දිහා බැලුවාම අපිට එක දෙයක් ඊටාම පැහැදිලි. දඬුවමක් විදිහට කිසිම ආකාරයක ශාරීරික හිංසනයක් අනුමත කරන්නේ නැහැ. ශූන්‍ය ඉවසීමක් කියන වචනය පාවිච්චි කරලා තියෙන්නේ නිකම්ම නෙවෙයි. මේ කාරණේදී කිසිම සමාවක් එහෙමත් නැත්නම් ව්‍යතිරේකයක් නැහැ කියන එක අවධානය කරන්නයි. ඇත්තටම මේක නිකම්ම යෝජනාවක් නෙවෙයි. මේක අනිවාර්ය නියෝගයක්. ඉතින් අර කියපු ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුව පදනම් කරගෙන තමයි අධ්‍යාපන අමාත්‍යාංශය මේ 1226 අංකයේ කොළක චක්‍රලේඛය නිකුත් කරලා තියෙන්නේ. රටේ ඉහළම අධ්‍යාපන අධිකාරියෙන් දීලා තියෙන මේ උපදෙස් මාලාවෙන් පැහැදිලිවම කියනවා කිසිම හේතුවක් මත කිසිම දරුවෙකුට ශාරීරිකව හෝ මානසිකව හානියක් වෙන විදියට ක්‍රියා කරන්න බෑ කියලා. නීතිය මෙතනදී කෙලින්ම ඉරක් ඇඳලා ඉවරයි. දැන් අපි යමු දෙවනි කොටසට. මේ අමාත්‍යාංශ චක්‍රලේඛවලට පිටුපසින් තියෙන මූලික නීතිමය ආරක්ෂාවන් සහ ව්‍යවස්ථාපිත පදනම මොකක්ද? අපේ රටේ ඉහළම නීතිය වෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන්ම මේ සඳහා පරම ආරක්ෂාවක් දීලා තියෙනවා. 11 වෙනි ව්‍යවස්ථාවෙන් කියවෙන්නේ කිසිවෙකු ක්‍රූර හෝ අමානුෂික දඬුවමකට යටත් නොකළ යුතුයි කියන එකයි. ඒක කාටවත් සීමා කරන්න බැරි අයිතියක්. ඒ වගේම ICCPR පනත ගන්න බැලුවොත් ඒකෙන් කියනවා ඕනෑම තීරණයක් ගැනීමේදී ළමයාගේ උපරිම යහපත ගැන තමයි මුලින්ම හිතන්න ඕනේ කියලා. මෙවනිකම්ම නීති නෙවෙයි මේවා ජාත්‍යන්තර මට්ටමේ බැඳීම්. ඊළඟට තුන්වෙනි කොටසින් අපි කතා කරන්නේ මේ නීති කැඩුවොත් එන බරපතලම තත්ත්වය ගැනයි. ඒ තමයි අපරාධමය ප්‍රතිවිපාක. දරුවෙකුට දඬුවම් කරන එක පාසල ඇතුලේ කතා කරලා බේරගන්න පුරුවන් සුළු කාරණයක් කියලා හිතනවා නම් ඒක ඇත්තටම ලොකු මුලාවක්. දණ්ඩ නීති සංග්‍රහයේ 308 වගන්තිය යටතේ වයස අවුරුදු 18ට අඩු දරුවෙක් භාරයේ ඉන්න කෙනෙක් සිතාමතාම ඒ දරුවට කායික හෝ මානසික හානියක් කළොත් ඒක කෙලින්ම ළඟයින්ට ක්‍රූරත්වයක් දැක්වීමේ වෙනම අපරාධයක් විදිහට තමයි නීතියෙන් සලකන්නේ. මේ අංක 10 දිහා පොඩ්ඩක් අවධානය යොමු කරමු. ඇයි මේක මෙච්චර වැදගත් වෙන්නේ? ඇත්තටම මේකෙන් නියෝජනය කරන්නේ ළමයින්ට ක්‍රූරත්වය දැක්වීමේ වරදකට ලැබෙන්න පුළුවන් උපරිම සිරදඬුවම් කාලයයි. ඒ කියන්නේ අවුරුදු 10ක හිරදඬුවමක්. හිතලා බලන්න මේ කාරණේදී නීතිය කොයිතරම් දුරකට දැඩි වෙලා තියෙනවද කියලා. වරදක් ඔප්පු වුණොත් මේකෙන් ලේසියෙන් ගැලවෙන්න බෑ. අඩුම තරමේ අවුරුදු 2ක අනිවාර්ය සිරදඬුවමක් ලැබෙනවා වගේම දඩයකටත් යටත් වෙනවා. ඒ මදිවට වින්දිත දරුවාට ලොකු මූල්‍යමය වන්දිය ගෙවන්නත් අධිකරණය නියෝග කරනවා. ඉතින් අපිට තේරෙනවා මේක පාසලේ විනය කමිටුවකින් එහාට ගිහින් කෙලින්ම අපරාධ යුක්ති විනිශ්චය පද්ධතියට සම්බන්ධ වෙන අතිශය බරපතල තත්වයක් කියලා. හතරවෙනි කොටසෙන් අපි අවධානය යොමු කරන්නේ මේ දැඩි නීතිමය රාමුව ඇතුලේ ප්‍රායෝගිකව ගුරුවරයෙකුගේ සහ අධ්‍යාපනඥයෙකුගේ කාර්යභාරය මොකක්ද කියන එක ගැනයි. අමාත්‍යාංශ චක්‍රලේඛවල ගොඩක් වෙලාවට සඳහන් වෙන වචනයක් තමයි in loco parenthesis කියන්නේ. මේකේ සරලම තේරුම තමයි පාසල ඇතුලේදී ගුරුවරයා වැඩ කරන්නේ දෙමාපියන්ගේ තැන ඉඳලා කියන එක. හැබැයි මේකේ නීත්‍ය අනුකූල අර්ථය මොකක්ද? දෙමාපියෙක් විදිහට ඉන්නවා කියන්නේ දරුවාට පහර දීමක් හෝ හානියක් කිරීමක් නෙවෙයි. දරුවාව උපරිමෙන් ආරක්ෂා කරන එක සහ රැකබලා ගන්න එකයි. අන්න ඒකයි මේ සංකල්පයේ නියම හරය වෙන්නේ. ඒ නිසා අර අපි කලින් දැකපු සාම්ප්‍රදායික විදිහට ශාරීරිකව වේදනා දෙන එක, බැනවා දෙන එක, එහෙම නැත්නම් මානසිකව පීඩාවටපත් කරන එක දැන් සම්පූර්ණයෙන්ම නීතියෙන් තහනම් කරලා ඉවරයි. ඒ වෙනුවට මේ අමාත්‍යාංශ මාර්ගෝපදේශ වලින්ම අපේක්ෂා කරන්නේ දරුවන්ගේ වැරදි හැසිරීම් වලක හේතුව තේරුම් අරගෙන එයාලට නිසි උපදේශනය සහ ධනාත්මක දිරිගැන්වීම් දෙන සහායක පරිසරයක් පාසල තුල නිර්මාණය කරන එකයි. එහෙනම් මේකට තියෙන ඵලදායී විසඳුම් මොනවද? අපේ පස්වෙනි සහ අවසාන කොටසින් අපි බලන්නේ අන්නේ විකල්ප විනය ක්‍රියාමාර්ග ගැනයි.
මේ වෙනුවෙන්ම 2016 වසරේදී අධ්‍යාපන අමාත්‍යාංශය ඉතාමත් වැදගත් චක්‍රලේඛයක් නිකුත් කරලා තිනා ප්‍රචණ්ඩත්වයෙන් තොරව පාසල ඇතුලේ විනය පවත්වාගෙන යන්නේ කොහොමද කියන එකට අවශ්‍ය මාර්ගෝපදේශ සහ ක්‍රියාපටිපාටිය පියවරෙන් පියවර මේකේ පැහැදිලි කරලා දීලා තිනවා. මෙතනදී ගුරුවරුන්ට ප්‍රායෝගිකව පාවිච්චි කරන්න පුරුවන් නීත්‍යානුකූල පියවර හඳුන්වලා දීලා තියෙනවා. දරුවෙක් අතින් වරදක් වුණාම එකපාරටම දඬුවම් කරනවා වෙනුවට මුලින්ම ඒ හැසිරීමට හේතුව හොයාගන්න ඕනේ. ඊට පස්සේ ඒ දරුවාට නිසි උපදේශනයක් ලබා දීමයි වැදගත්. ඒ විතරක් නෙවෙයි දෙමාපියන් සහ පාසල් පරිපාලනයත් මේකට සම්බන්ධ කරගෙන සාමූහිකව දරුවාට සහයෝගය දක්වන්න ඕනේ. මේ මුළු ක්‍රමවේදයම ගොඩනැගිලා තියෙන්නේ දඬුවම මත නෙවෙයි අවබෝධය මතයි. ඉතින් අපි මේ විග්‍රහය අවසානයේට ඇවිත් ඉන්නේ. මේ මූලාශ්‍රවස්ය අපිට එක දෙයක් බොහොම පැහැදිලි. දරුවන් ආරක්ෂා කරන්න අවශ්‍ය කරන නීතිමය සහ පරිපාලනමය රාමු අපේ පද්ධතිය ඇතුලේ දැනටමත් හදලා ඉවරයි. හැබැයි නියම ප්‍රශ්න තියෙන එක ප්‍රායෝගිකව ක්‍රියාත්මක කිරීමේදී නේද? සාම්ප්‍රදායිකව දඬුවම් කිරීම සාධාරණීකරණය කරන අපේ සංස්කෘතික ආකල්ප සහ මේ නවීන දැඩි නීතිමය රාමු අතර තියෙන ලොකු පරතරය අපි සමාජයක් විදිහට පියවගන්නේ කොහොමද? ඇත්තටම මේක අපි හැමෝම බරපතල විදිහට හිතන්න ඕන කාරණයක්. මේක න තවත් දුරටත් හොයලා බලන්නයි මේ විග්‍රහයේ ලොකු පිටිවාලක් වෙන්න ඇති කියන විශ්වාස කරනවා. රැඳී සිටි සැමට බොහොම ස්තුතියි.